Hi කොහොමද? තව ලොග් එකක් තමයි ඉන්නලා දෙන්නේ. ඉතින් අද පටන් ගන්නකොටම කියන්න ඕනේ මම මේක හැමදාම කියන්නේ ඉන්න හැමදාම අමතක කරන එකක්. ඒ තමයි මගේ Instagram එක ගිහිල්ලා follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේ තමයි මගේ podcast එක තියෙනවා. podcast එක කියන්නේ නිකන් radio program එකක් වගේ එකක්. හරිද? මයි තව චානුක කියලා මල්ලි කෙනෙකුයි නිකන් අපේ සාකච්ඡාවකදී තියෙන එක නිකන් life එකේ එක වෙන දේවල් එතකොට tech ගැන business ගැන අර මේවා ගැන කතා කරන එක. ඒකත් ඔයගලන්ට අහන්න පුළුවන් Google podcast හරි. ඒ කියන්නේ ලංකාවේ number 1 podcast එක podcast එක වෙලා තිබ්බා මම එක දිගට කරන කාලේ ඉඳලා හිටලා කරන්නේ. ඉතින් ඒකත් ගිහලා අහන්න පුළුවන්. ඕකේ අපි එහෙනම් යන් vlog එකට. අපි අර ගෙදරම හදාගන්න පොල් තෙල් වගේ දැන් අලුතෙන් එකතු වෙලා තියෙනවා ගෙදරම හදාගන්න මිරිස් කුඩු කියලා එකක් නේ. පෑන් කෙනෙක්. මම මේ දැක්ක වාහනේ තියෙන මං හිතුවා ඇති කියලා මේ. ඔකලු දකින්න නැති ළඟදී දැන් මගේ අර මං උදේට කරන චොකෝස් පේන්නේ නැහැ නේ. ඒකට හේතුව තමයි මම උදේට කන එක නතර කරා. ඉතින් මං ඒකට කරපු වැඩේ මං හැරෙන පටන් ගත්තා උදේ 9 විතර වෙලා. ඊට පස්සේ 9:00 විතර එකක් බොනවා. ඊට පස්සේ 12ට දවල්ට කනවා 6:00ට රැට කනවා. ඉතින් ඒක හින්දා තමයි ඒක දකින්නේ නැත්තේ. ඉතින් මං සමහර දවස් වලට උදේට හැරෙනවා. ඉතින් මොන හරි වැඩක් තිබුණොත් එහෙම දවසට පොඩි බඩ කෙනෙක් කෙනෙක් හින්දා කඩින් ගිහිල්ලා මොන හරි පොඩි දෙයක් ගන්නවා කන්න. ඉතින් කොහොම හරි දැන් මං යන්න හැදුවේ ඔයගොල්ලෝ මතක ඇති තිසර පටන් ගත්තා ගෙදර අර එක්ස්ට්‍රා ස්පේස් ඉන්ටීරියර්ස් කියලා. ඉතින් දැන් යා එක පොඩි ෆැක්ටරි එකක් වෙනකන් ගෙනිච්චා. මම ඔයගොල්ලන්ට ඒකයි කියන්නේ හැම වෙලේම තමන්ගේ දෙයක් මොකක් හරි පොඩිට හරි පටන් ගන්න. තමන්ගේ දෙයක් තියෙන එක මේක එක එකනට ඉතින් අනු වෙනස් වෙනවා. සමහර අය කැමති ජොබ් එකක් ගන්න. ඉතින් අර තමන්ගේ දෙයක් කරනකොට ඒකේ 아무තු නිදහසක් තියෙනවා, 아무තු ජොලියක් තියෙනවා. ඉතින් කොහොම හරි තිසරගේ ඒක වෙනම පොඩි ෆැක්ටරි එකකට වගේ එකට ගෙනිච්චා. ඉතින් එතන එහා පැත්තේ තියෙනවා ලංකාවේ පට්ටරයා ක්ලාසික් කාස් ගෙනල්ලා අප්ඩේට් කරන රිපෙයාර් කරන තැනක්. ඉතින් එතන තියෙන ෂෝ කාස් ටිකක්. ඉතින් මම ඒ ටික පෙන්නන්නත් එක්ක තිසර හම්බෙන්නත් එක්ක තිසර කොටදාසින් දැක්කේ නැහැ. අපි යන් එතෙන්ට. කැලේ පාර ඇවිල්ලා තව කැලේ ඇතුළට දාන්න ඕනේ මෙන්න මෙහෙම. ඒ කියන්නේ මෙහි කැලේ කියන්නේ මෙහි ගම් වතුරට සම්පූර්ණයෙන් යට වෙන සීන් එකක් තියෙන්නේ. ඕකේ මම තන පහු කරාද? කරාද? අය මේ මෙතන පොඩ දාන්නද? ඔගේ ඉట్లా මන්න. ඈ? ඔඩු දැක්ක කල් මේ වහන. ඒකනේ. ඒකනේ. වාගේ ෆැක්ටරි එක අපි ලෝකෙට පෙන්වුවේ නෑනේ. පෙන්නම්. කොණ්ඩේට මොකක්ද වෙලා තියෙන්නේ? ඇයි බං තට්ටේ කෑවනේ. ඈ. දැන් ඇවිල්ලා ඉතින් ආතල් උඹ ඔෆිස් එක හැදුවා? ඒකට තාම ගියේ නෑ ඒක දත් එක හොඳට තව දින වැඩ ටිකක් කරගන්න. කොහොමද බාන්නේ? ඒකනේ නේ. ආහා මේක අරක එකක්ද නෑනේ එකක් නේ මේගොල්ලෝ මේවා ගන්න ඇත්තේ අඩුවට නේද ඔය ඉස්සර අරන් හදපුවා ඉතින් ඈ දැන් ඉතින් මේගොල්ලෝ කියන්නේ මේ ලංකේ එකක් අස්සන කියලා පොඩිය සදා මේ බ්‍රෑන්ඩ් එක කාමන් අඩේ සයිලන්සර් එක වන්දු බලද්දි මූ මෙතන අතුල්ලනවා අන මේ අරගෙත් මේ වෙද්ද නැහැ ඌ නිකන් ඒක දිහා බැලුවා නිකන් අම්මා මේක නම් අතිල්ලෙන් හොඳ වාහනයක් වගේ සීන්න දුන්නකොට එතකොට මූ පිට අතුල්ලනවා හදල්ලගේ වාහනේ අමාරු වෙලා ඇල්ලා ගුණ ඇල්ලා සුෂ්ණාව කරලා කියන ඇවිදින්න බෑනේ
මෙයාත් නිකන් අනින්න සීන් එකේ ඉන්නේ හැබැයි. මූ එදා ඕගොල්ලෝ නැති දවසේ මේ මෙතන බැඳලා තිබුණානේ. මගේ වාහනේ හොඳට පිට අතුල්ලලා මේ අනෙන් හූරලා ඉස්සරහා. බයි එන. ඊසාවිමානියකේ සිටිෆයිට් ඇප්‍රීසියේෂන් දෙකෙන් එකක් හම්බුණ ඔපරේෂන් වනි ගේම් එක හදලා අදට අවුරුදු 11යි. ඉතින් ඉස්සරහට මට ගේන්න වෙන්නේ මේ වගේ වීඩියෝ තමයි. මොකද ආයෙ ඉතින් ඔයගොල්ලෝ පුළුවන් තරම් ගෙවල් අතට ඉන්න try කරන්න. දැන් මට 17 වෙනින් එකක් තියෙනවා. ඊට පස්සේ 20 දෙනා ඒ මොකටවත් මම යන්නෙත් නැහැ. මගේ හොඳම යාළුවන්ගේ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් තරම් ගෙවල් අතට එන්න. 20 ගණන් කොහොමද කැන්සල් 17 ගණන් තියෙනවා. ඒත් මම යන්නේ නැහැ. ඉතින් මොකද තත්ත්වය එච්චරටම බාරක. ඉතින් මේ ගෙවල් වලට ඉන්න කාලේ ඔයගලන්ට මතකද මම කලින් එකපාරක් අර ලොක්ඩවුන් එකේදී දැම්මා airdrops කරන වීඩියෝ එකක්. ඔයගලන්ට ක්‍රිප්ටෝකරන්සි ගෙදරින් දැම්මා අතින් කීයක්වත් වේදම් කරන්න නැතුව ඉන්වෙස්ට් කරන්න නැතුව හෝස් කරන්න නැතුව මොනවත්ම කරන්න නැතුව අපේ මහසෙයින් විතරක් හරිද? අයගොල්ලන්ගේ නිකන් මාකටිං වැඩ ටික කරලා දීලා පොඩි මෙටෝකර්ස් තමයි ඉන්නේ. ඒවා අලි කට්ටක් කන්න ඕනේ හරිද? ඉතින් ඒකේ කට්ට ගාපු මල්ලිලා ඒකේ හෙල්ප් ගෲප් එකේ තියෙනවා. ඔයගොල්ලෝ ගිහලා බලන්න. අවුරුදු 18 20 කොල්ලෝ ලක්ෂ ගාණක් හොයලා තිනවා. ඉතින් මටත් හරි සන්තෝෂයි. ඒගොල්ලන්ට සන්තෝෂයි. ඉතින් ඔයගොල්ලන්ට තාම පරක්කු නැහැ මේක ඉතින් 2010 විතර ඉඳන් මේ ක්‍රිප්ටෝකරන්සි කියන එක මේ ලෝකේ තියෙන දෙයක්නේ. ඉතින් හරිද? ඉතින් ඔයාලට ඒවා try කරන්න පුළුවන්. my hub එකේ ඒගොල්ලෝ search කරන්න airdrops කරලා නැත්නම් YouTube එකේ my hub airdrops කරලා search කරන්න. ඒ ගැන මම කරපු වීඩියෝ ඇති ටියුටෝරියල්. ඕකේ අපි එහෙනම් vlog එක ඉවර කරමු. මොන හරි දෙයක් කාලා අද කඩෙන් මොන හරි කමු. මේ යන විදිහට ආයේ කාලයකට කඩෙන් කන්න බැරි වෙයි වගේ. තල්ලු කරන්න තියෙන්නේ. හරිද? බයි. ඕකේ මට පඳුරංග ගෙනත් දුන්න බත් එකක්. nice. ඉතින් මේ චින්තන බැංකුව එක කිසිම වැඩක් කරගන්න දන්නේ නැහැ. ඉතින් චෙක් එකක් දාන්න දෙනකොට මේකේක කොටු තියෙනවා අරක ලියන්නලු මේක ලියන්න පය වෙන්න ගන්න ගයින් තියන්න. උඹ එහෙම කිව්වද කියලා? මැනේජර්ටද? කොච්චර ලොකුද?